හරි ඉතින් කලින් එපිසෝඩ් එකේදී බැලුවා කොහොමද අපි දුවන එකට අදාළව සවුන්ඩ් ඉෆෙක්ට් එකක් ගන්න කියලා. දැන් අද බලමු මෙන්න මේ උඩ පයින් එක. ඔහොම උඩ පයින් එක නෙමෙයි. මෙන්න මෙහෙම උඩ පයින් එකට අදාළව සවුන්ඩ් හදාගන්නේ කොහොමද කියලා. ඒතර මෙතනදී අපි පාවිච්චි කරන්නේ හරි ඉස්සෙල්ලාම අපි අපේ කැරක්ටර් ෆෝල්ඩර් එකේ queue එකක් හදාගමු. sound queue. ඔකට දෙන්නම් jump underscore queue එක ඕපන් කරගන්න. හරි. ඊට යන්නේ අපි human operating folder එකේ human mail A එකේ waves වලට. ඒතර මේකේ පොඩ්ඩක් පල්ලෙහාට ගියොත් තියෙනවා මෙන්න මේක. effort grunt කියන. දැක්ක. ඒතර එන්නේ වල සාමාන්‍යයෙන් jump effect එක දාලා නේද? පොඩි effort එකක් දෙන එක sound එකකට. එතරම් effect එකක් එපා. ඒකත් දිග වැඩි. ඒකත් දිග වැඩි. අන්න. ඒතර මෙන්න මේ සෙට් එක ටිකක් දිග වැඩි. effort grunt 6 වෙනකන් තියෙන grunt set එක කොපියක් කොහම අරගන්න. කොපියක් අරගෙන මෙන්න මේකට drag and drop කරා. ඊට පුරුදු විදිහටම දැන් මම ගත්තා branch 5ක් විතර දුන්නා. ඉතින් 6ක් මේකට කනෙක්ට් කළා. ඊළඟට අපේ character blueprint එකේ jump event එක කො ඉතින් jump event එකට දාලා තැනට ගියා. එතන play sound at location එක get actor location sorry sound එක jump save කරලා play කරලා බලමු අපි. අන්න අපේ sound එක ඇහෙනවා. එතන මම arm mode එකට ඇවිල්ලා jump කරලා බලමු. අන්න එහෙමට right. අර දැන් පේනවා මම නිකන් ඉඳි උඩ පනිද්දි ඉන්න කැතයිනේ. අර නිකන් එවිදින එක මම උඩ පනිනවා වගේ. දැන් මෙතනදී ඒකත් fix කරලා දාන්න. ඒක වැඩි ලේසි. එතකොට ඒක fix කරන්න අපොල්ලෝ මුලින්ම යන්න ඕනේ animations වල අපේ main character blueprint එකට. ඒකේ එයා unnamed idle mode එකේ තියෙන ප්‍රශ්නයක් නෙවෙයි. හරි. එහෙනම් මෙන්න මේ jump set එකම කොපියක් අරගෙන මෙන්න මෙතනටත් දාලා jump start එක මෙන්න ඔය පැත්තේ jump end එක මෙන්න ඔය පැත්තේ කියලා. ආපහු transitions දෙකක් දාන්න. මෙතනට transition එකයි මෙතනට transition එක. මේ transition එකට එන්නේ is falling through වෙද්දී මේ transition එකට යන්නේ time remaining ratio එකදී නේ. time remaining ratio jump end කරනවා. කුඩාද 0.5 බාන මේතරත් 0.5 තියෙන්නේ හරි. දැන් බලමු ප්ලේ කරලා. දැන් යා නිකන් ඉඳි ලස්සන ජම්ප් කරනවා. on mode එකට ඇවිල්ලා බලමු ජම්ප් කරලා. අන්න හරි. දැන් ජම්ප් ඉෆෙක්ට් එකත් උතන හරි. ජම්ප් සවුන්ඩ් උත් නියමට ප්ලේ වෙනවා. බුණ ගාම බලමු. හරි. ඒ සවුන්ඩ් උත් ප්ලේ වෙනවා. ආයි නියමට වැඩ කරනවා. එහෙනම් අද එපිසෝඩ් එකේ තමයි කරන්නේ. මගේ channel එක simple එකක් subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ තව වැඩ කැලේ ටිකක් බලමු. දැන් සුබ දවසක්.